ශිෂ්‍යත්ව විභාගය කියන එක අහෝසි කරන්න ඕනේ. මේගත්තු පරිවර්තනය හරියට කරගන්න ඕනේ. අධ්‍යාපනයේ ඉවර වුණොත් ඔක්කොම ඉවරයි. මේ දුක ඇත්තටම අවුරුදු 3කට විතර කලින් විඳින්න ඕන එකක්. ඔයා 9 වසර වගේ ඉන්නකොට තමයි ඔයා ඕ ලෙවල් එක්සෑම් එක ලියයි. ප්‍රස්තාවත් ඕන, ප්‍රස්තාවත් ඕන. අපි හිතනවා ඉතින් අලුත් ආණ්ඩු ඒවට මුල් තැන දීලා හරියට වැඩ කරයි කියලා. එක්සෑම් එකක් සාමාන්‍යයෙන් ලියවම් පුතේ ලකුණු දෙන රිසල්ට් එන දවසක් තියෙනවා. දැන් අපි ඒ ලෙවල් කරනකොට පුතේ අනිවාර්යයෙන් මාස 3ක් ඇතුළත එනවමයි. ඔය දැන් නෙවෙයි වෙනස් වෙලා තියෙන්නේ. ඉස්සරහට විභාගෙම හරියට තියෙන හැම කියනවනේ. ඕගොල්ලෝ කැම්පස් යන කාලෙදි ගොඩක් වෙනස් වෙయ్యා. කැම්පස් යන ඒවා ඉක්මන් වෙලා එහෙම ලොකු දේවල් ටිකක් ඉස්සරහට වෙයි ඒක වෙන්න. ඕනේ නැත්තම් අපරාධෙන් රටක් විදියට මේගත්තු පරිවර්තනේ හරියට කරගන්න ඕනේ නැත්තම් ඉවරයි. රටක් ගොඩනගන්න තියෙන හොඳම එක තමයි මොකද අධ්‍යාපනයනේ. අධ්‍යාපනයේ ඉවර වුණොත් ඔක්කොම ඉවරයි. අපි හිතනවා ඉතින් අලුත් ආණ්ඩු ඒවට මුල් තැන දීලා හරියට වැඩ කරයි කියලා. අපිත් ඒකට පොඩි පොඩි දේවල් කියලා තේනවා කළ යුතු දේවල්. ගුරුවරුන්ට සහ ඒ ශිෂ්‍යයෝ ඉන්න මිනිසුන්ට මේක වැඩියෙන්ම දැනෙන්නේ. අපි නම් කියලා තේන පොතේ ඕ ලෙවල් අපරාධය අපි මේ අවුරුදු 11ක් මේ දුක ඇත්තටම අවුරුදු 3කට විතර කලින් විඳින්න ඕන එකක්. ඇත්තටම පොතේ අපි අවුරුදු 11ක් ඉගෙන ගත්ත කියලා ඇත්තටම ඉගෙන ගත්තේ 10 වසරේදී ඉගෙන ගන්න ඕනි කියලා කල්පනා කරා. 11 වසර අන්තිම කාලේදී පටන් ගත්තා. 10 වසරේදී හිතුවනේ කළොත් හොඳයි. ඒත් 11 ගියා භාගයක් විතර ගිහලා අන්තිම මාස 3 වගේ තමයි නෑ මොකක් හරි කරන්න ඕනේ. අවුරුදු දෙකක් ඇත්තට වැඩ කරාද? වැඩ කරා නම් ඕම් බලන් ඉඳිද රිසල්ට් එනකම්? ඇතන ශිෂ්‍යත්ව ලැබුවා. වැඩක් වුණාද? මම හිතනවා ඉතින් අලුත් ආණ්ඩුවක් යටතේ අනිවාර්යයෙන් ශිෂ්‍යත්ව විභාගය කියන එක අහෝසි කරන්න ඕනේ. ඒක තේරුමක් නෑ. ඕ ලෙවල් දක්වා වෙ තියෙන අවුරුදු ගානෙන් අවුරුදු කීපයක් අඩු කරගනවා. අඩු කරපු දේ එක පැත්තකින් දෙමව්පියන්ගේ වියදම, ආණ්ඩුවේ වියදම කොච්චර අඩු වෙනවද? අපි නම් කියන්නේ අවුරුදු 3ක්වත් ඒ මැදින් අයින් කරන්න ඕනේ. නෑ ඇතන මං කියන්නේ මේ අපි මේ කාලේ නාස කිරීමන්නේ මේ කරලා තියෙන්නේ. ඇත්තටම ඔයාලගේ දැන් මොලේට වඩා පුතේ ඔයා හිතන්නකෝ දැන් 7-8 ඉන්නවගේ මොලේ උඹලට වඩා වැඩිනේ. ඔගොල්ලෝ ගෙදර නංගිල මල්ලා ඉන්නවනම් ඔගොල්ලන්ට වඩා ගොඩක් දේවල් දන්නව නැද්ද? ඒ නිසා පුතේ අවුරුදු කීපයක් අඩු කරයි කියලා දැනුවට ලොකු හානියක් වෙන්නේ නැහැ. ඔයා 9 වසර වගේ ඉන්නකොට තමයි ඔයා ඕ ලෙවල් එක්සෑම් එක ලියන්නේ. සාමාන්‍යයෙන් දැන් කැම්පස් යන්නේ අවුරුදු 20න්නේ. එන 19ක් වෙනකොට ඒ ලෙවල් ලියනවා. 20 වෙනවා කැම්පස් යනකොට. ඒතර අවුට් වෙනකොට 24යි. 24දී අවුට් වෙලා ඩිග්‍රියක් හම් වෙන්නේ. තව අවුරුද්දක් මාස 6ක් යනවා. එතකොට අවුරුදු 25යි. දෙවට හිතරනේ යන්න ඕනේ නැහැ කියලා. 25 ගෑල් ළමයි කැම්පස් අවුට් වෙනකොට මොකෝ කරන්නේ? දෛවයේ සරදමට අහු වෙන්න වෙනවා. රස්සාවත් ඕන, පරස්සාවත් ඕන. පිරිමි ළමයි සමවයසේ මෙයාලා හිටියනම් ඉවරයි. දැන් රස්සාව කරාට පටන් ගත්ත විතරයි දැන් එකක් කරගා ගනින්කෝ. ඔයා හිතන්න අවුරුදු 25 කියන අවුරුදු 18 ඉඳලා 25 කියන්නේ හොඳට ජවයෙන් වැඩ කරන්න පුළුවන් කාලේ ශ්‍රම බලකායනේ. දැන් ශ්‍රම බලකායෙන් වැඩි ප්‍රමාණය මොකද කරන්නේ? අධ්‍යාපනයට හිර කළ තියෙනවා නිෂ්පාදනයක් කරන්න නැතුව. එතන රටකට ලොකු පාඩුවක් නේ. ඕගොල්ලෝ අවුරුදු 25 පැනනට පස්සේ කසාද බෙදලා ළමයි හම්බෙලා අර ජවයෙන් වැඩ කරන්න පුළුවන්. ජවයේ වෙන වැඩක් නිකලි. නෑ එතනම රස්සාවක් කරලා ඔයා හිතන්න අවුරුදු 17න් විතර කැම්පස් ගිහිලා අවුරුදු 21ක් විතර වෙනකොට අවුට් වුණොත් ඔයා හිතන්න කොනේ හොඳ රස්සාවක් කරලා අවුරුදු 4ක් විතර හම්බ කරගෙන ලොකු දේවල් ප්‍රමාණයක් කරගන්න පුළුවන් නේ. අන්න ඒව පුතේ වෙනස් කර රටක චේන්ජ් කරනවා කියන්නේ ඒවා.